Hello, good morning everyone, and welcome back to my channel. අද දෙසැම්බර් 14 බදාදා දවසක්. ඉතින් අද මට හවස ක්ලාස් ඒ නිසා මම හිතුවා අද ඩේ ව්ලොග් එකක් කරනවා කියලා. ඉතින් මේ තමයි උදේම අද වෙදර් එක තිබ්බ විදිය. අද වැස්සත් නෑ. හරිම ලස්සනයි අහස ඔයාලට පේනවා. හරිම ලස්සනයි ලාවට අවුවක් තියෙනවා. දිගටම මෙහෙම තිබ්බොත් හොඳයි. අපි අද වැඩ පටන් ගන්න ඉස්සෙල්ලා මුලින්ම to do list එකක් හදාගෙන ඉමු. ඔන්න මං to do list එක ලියාගෙන ඉවරයි. ඉතින් අපි බලමු අද මේක විදියට අපිට වැඩ ටික කරගන්න පුළුවන් වෙයිද කියලා. මුලින්ම අපි ගෙදර වැඩ ටික ඉවර කරලා ගෙදර පොඩ්ඩක් අස් කරලා ඉමු උදෙන්ම. ඊට පස්සේ කාමරෙත් අස් කරා. ඊට පස්සේ ඉක්මනින්ම ගියා නාන්න. මොකද දවල් වෙලා නාන්න ගියොත් ක්ලාස් යද්දි කොණ්ඩේ තෙත පිටින් තමයි යන්න වෙන්නේ. ඊට පස්සේ අද රැටත් ආයෙ හෙම්බිරිසාවත් හදාගන්න වෙනවා. ඒ නිසා උදෙන්ම නෑවා. ඔන්න ඔයාලා මගේ වැඩියෙන්ම අහන ප්‍රශ්නෙට උත්තරය අද දෙනවා. වීඩියෝ කරන්න මොකෙන්ද, එඩිට් කරන්න මොකෙන්ද කියලා අහනවානේ. මේකෙන් තමයි හැමදේම වීඩියෝ කරන්නේ. මේක තමයි මගේ ෆෝන් එක. එතකොට මේක දුන්නේ ආදී. Thank you so much. ඒක Redmi Note 10 Pro. ඒකෙන්ම තමයි එඩිට් කරන්නේ. ඒකෙන්ම තමයි වීඩියෝ කරන්නේ. හරි එහෙනම් මගේ to do list එකේ පළවෙනි වැඩ දෙක දැන් ඉවරයි. අපි ගිහිල්ලා ඒක මාක් කරලා අනිත් වැඩේ පටන් ගමු. අන්න කවුද චුට්ටු අහලා තිබ්බ කට්ටියට එයා ආවා. කොහමද? කොහමද? ඔයාලා අහලා තිබ්බ ගොඩක් කට්ටිය. ඔව්.
හරි එහෙනම් ඔන්න ඊළඟ to do list එකේ තිබ්බ දේ හැබැයි 11 පාඩම් කරනවා කිව්වේ අපේ චුක්කි අපු නිසා චුට්ටක් පරක් වුණා. එහෙනම් දැන් 12 වෙනකන් අපි පාඩම් කරමු. හරි ඒකත් ඉවරයි. එහෙනම් අපි දැන් ක්ලාස් යන්න ලෑස්ති වෙමු. අපි දැන් ඇල්ලෙන් යනවා. බස් එකක් තියෙන වෙලාවට තමයි පාරට ආවේ. ඔන්න දැන් බණ්ඩාරවලට ආවා. ක්ලාස් එක නංගම බැහැලා ක්ලාස් එකට හිමින් හිමින් යන ගමන් තමයි ඉන්නේ. ඔන්න අපේ පන්තිය මට ක්ලාස් එක ඉවර වුණාමවත් බස් එකේදීවත් වීඩියෝ කරගන්න බැරි වුණා. අද චුට්ටක් කලින් ඉවර වුණා. මේ තියෙන්නේ අපේ ගෙවල් ළඟ හොටෙල් එකේ නත්තල් ගහ එක හරි ලස්සනයි. I'm back. චුක්කි මං එන්නකම් බලාගෙන ඉඳලා ටොපි ගේනකම් මං රෑ වුණ නිසා මුකුත් අරන් ආවේ නෑ යාට. දැන් වෙලාව 6:40යි. එහෙනම් අපි අද රෑට කරන night study vlog එකෙන් හෙට උදේට හම්බෙමු. bye bye. පරිස්සමින් ඉන්න හැමෝම. ජය වේවා.